හායි යාළුවනේ, අද මං ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ තෙමු එකෙන් මේ දවස්වල ෆ්‍රී ගිෆ්ට් දෙනවා. මෙන්න මේ ෆ්‍රී ගිෆ්ට් කතන්දරය ගැන තමයි අද මං ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ටත් තෙමු එකේ නිව් ඇකවුන්ට් එකක් හදලා තෙමු එකට ලොග් වුණාම ෆ්‍රී ඕඩර් කියලා වින්ඩෝ එකක් පොප් අප් වෙනවා. දැන් මට ඒක පොප් අප් වෙලා ඉවරයි. ඒකයි මං එහෙම ලොග් වුණාට මට ඒ විදියට පෙන්නුවේ නැත්තේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදියට පෙන්වයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක දිහා බලාගෙන තමයි ඉන්න තියෙන්නේ. ඊට පස්සේ මේ වගේ ස්පින් වීල් එකක් එනවා. මෙන්න මේ ස්පින් වීල් එකත් ඔයගොල්ලන්ට කරකවපුවාම 100ට 100ක් ඔෆ් වෙන ඔෆර් එක හම්බ වෙනවා. හැමෝටම ඒක තමයි හම්බෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට අයිටම් ලිස්ට් එකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙන කැමති බඩු දෙකක් ඔයගොල්ලන්ට ෆ්‍රී ගන්න පුළුවන්. කලින් තිබ්බ තෙමු එකේ ඔෆර් එකක් බඩු දෙකක් ෆ්‍රී ගත්ත හැකි. හැබැයි 7000ක බඩු ගන්න ඕන. මේක එහෙම නෑ. මේක සම්පූර්ණයෙන්ම ඒ දෙක ෆ්‍රී ගන්න පුළුවන්, කිසිම තැනක සල්ලි ගෙවන්න වෙන්නේ නෑ. මොකද මං මේක දැම්මා. ඒක මං ඉස්සරහට පෙන්නන්නම්. හරි. මෙන්න මේ විදිහට ලාස්ට් ස්ටෙප් කියලා ඕගොල්ලන්ට 2 free gift දෙකක් හම් වෙනවා කියලා තියෙනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන දැන් අයිටම් ලිස්ට් එකක් තියෙනවා. ඕගොල්ලෝ කලබල වෙන්නේ නැතුව මෙතනින් ගොඩක් වටින අයිටම් තියෙනවා. වටින අයිටම් දෙකක් සිලෙක්ට් කරගන්න. මම මේ විදියට මේක තෙමු එකේ 4000ක් විතර වෙනවා. මම මේ බෑග් එක දැන් ෆ්‍රී ඇඩ් කරගන්න. මෙන්න මේ බෑග් එක දැන් මං ඇඩ් කරගත්තා. තව මට අයිටම් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මං ඒකත් ඇඩ් කරගන්නවා. ඕගොල්ලොත් මේක ඇඩ් කරගද්දි ගොඩක් වටින අයිටම් තියෙනවා. ඒ දේවල් ඇඩ් කරගන්න. ඊට පස්සේ මං මේ පොකට් කැමරා එක ඇඩ් කරගන්නවා. ඕගොල්ලන්ට මේ ප්‍රී ඕඩර් එක හම්බෙන්නේ මෙහෙමයි. ඔයගොල්ලෝ කැමති ප්‍රී ඕඩර් දෙකක් සිලෙක්ට් කරගෙන මේ විදියට ස්ටෙප් ටික ඉවර වුණාට පස්සේ ඕගොල්ලෝ ඇඩ්‍රස් එකක් දීලා ස්ටෙප් ඉවර වුණාට පස්සේ ඕගොල්ලෝ මේක යාළුවන්ට ෂෙයා කරන්න ඕන. ෂෙයා කරපුවාම තමා ඕගොල්ලන්ට මේක ෆ්‍රී හම්බෙන්නේ. ඔයගොල්ලන්ට එක ඇකවුන්ට් එකකින් ප්‍රී ඕඩර් කැමති තරම් ගන්න පුළුවන්. එක සැරේට දෙකයි. එක සැරේ දෙකක් සිලෙක්ට් කරගෙන යාළුවෝ 10 දෙනෙක්ට ෂෙයා කරලා ඒ 10 දෙනා ඔයාගේ ලින්ක් එකෙන් ඇකවුන්ට් හැදුවොත් ඔයාට ඒ ගිෆ්ට් එක හම්බ වෙනවා. ඊට පස්සේ ආයෙත් ඕගොල්ලන්ට ඒ ඇකවුන්ට් එකෙන්ම තවත් ප්‍රී ඕඩර් දෙකක් ගන්න පුළුවන්. අන්න ඒ විදියට තමයි යන්නේ. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති එකක් පැක් කරා කියලා වැටෙනවා. අනිත් එක පැක් කරන්න ෂෙයා කරන්න කියලා වැටෙනවා. ඔයගොල්ලොන්ටත් මේ ස්ටෙප් එක ඉවර වෙනකන් ඉන්න ඕන. සමහරක් වෙලාවට ඔයාට මෙන්න මේ වගේ ස්ටෙප් එකක් එන්නේ නැතුව වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට නිල් පාට එකක් එන්න පුළුවන්. අනේ නිල් පාට මේ බැක්ග්‍රවුන්ඩ් එකේ තියෙන මේ ස්ටෙප් එකත් මං ඔයගොල්ලන්ට වීඩියෝ එකේ පෙන්නන්නම්. ඒක එන්නේ කලාතුරකින්. ඒ ස්ටෙප් එක ඔයගොල්ලන්ට ගන්න ඕන නම් මගේ කමෙන්ට් එකේ තියෙනවා මගේ ලින්ක් එක. ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. ඔයගොල්ලෝ ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඇකවුන්ට් එකක් හැදුවොත් නිල් පාට බැක්ග්‍රවුන්ඩ් එකේ තියෙන එක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඉතින් බොරු නම් හදලම බලන්න. මම මේ මගේ ලින්ක් එකට ගන්න ඕන කමට කියනවා නෙමේ. මගේ ලින්ක් එකෙන් මං අරගෙන ඉවරයි. හැබැයි මගේ ලින්ක් එකෙන් ගත්තොත් ඔයාට ඒ විදියට ගන්න පුළුවන්. ඒකේ තියෙන වාසිය තමා ඒකේ යාළුවෝ 8 දෙනෙක් 7 දෙනෙක්ට වගේ ෂෙයා කරපුවාම ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ ෆ්‍රී අයිටම් දෙක ගන්න පුළුවන්. හැබැයි මේ කළු පාට බැක්ග්‍රවුන්ඩ් එකේ තියෙන එක ඔයගොල්ලන්ට හම්බුනොත් ඔයගොල්ලෝ යාළුවෝ 15 දෙනෙක් 10 දෙනෙක්ට වගේ ෂෙයා කරන්න ඕනේ. ඔයගොල්ලන්ට යාළුවෝ දෙන්නෙක් තුන් දෙනෙක් හරි අරකින් වාසි වෙන හින්දා තමා කිව්වේ. මෙන්න මේ තියෙන්නේ එන්න ඒ බැක්ග්‍රවුන්ඩ් එක. මේක තමා මට ඉස්සරීම මං ඇකවුන්ට් එකක් හැදුවට පස්සේ මට ආවේ. මෙන්න මේ බැක්ග්‍රවුන්ඩ් එකේ තියෙද්දි මේ බැක්ග්‍රවුන්ඩ් එකේ මේ තියෙන තැබිලි පාට බාර් එක කට්ටිය ක්ලික් කරද්දි ඉක්මනට පිරෙනවා. කළු පාට එකේ බාර් එක ඉක්මනට පිරෙන්නේ නෑ. ඔයගොල්ලන්ට පේනවා ඇති තව මගේ ඩොලර් 0.50ක් ඕෆ් වෙන්න තියෙනවා. ඒ කියන්නේ යාළුවෝ තව 4 දෙනෙක් වගේ මේ වුණාම මේ ටික පිරලා ඉවර වෙනවා. ඊට පස්සේ මට මේක ගන්න පුළුවන්. ඕගොල්ලොන්ටත් මේක ගොඩක් වාසියක් තෙමු එකෙන් දීලා තියෙන්නේ. ඕගොල්ලොන්ටත් තියෙන්නේ මගේ කමෙන්ට් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා තෙමු ඇකවුන්ට් එකක් හදන්න. මෙහෙමයි ඉතින් මගේ ලින්ක් එකෙන් ගියා කියලා ඕගොල්ලොන්ට කිසිම පාඩුවක් වෙන්නේ නෑනේ. මොකද මං ඕගොල්ලොන්ට මේ වීඩියෝ එක අරගෙන ආවනේ. අරගෙන ආපු එකට උදව්වක් හැටියටවත් මගේ ලින්ක් එකෙන් යන්න කියලා මතක් කරනවා. මොකද ඕගොල්ලෝ ඉස්සරීම තෙමු ඇප් එක ඩවුන්ලෝඩ් කරලා නිකන්නේ තෙමු එකට යන්නේ. නිකන් තෙමු එකට යනවා වගේ මගේ ලින්ක් එකෙන් ගියොත් ඕගොල්ලන්ට ඒක අවුලක් නෑනේ. ඒ හින්දා තමයි කියන්නේ මං මේ වීඩියෝ එක අරන් ආවට මට.. ස්තුති කරන්න වගේ. ඉතින් ඕගොල්ලෝ මගේ ලින්ක් එකෙන් යන්න කියලත් මතක් කරනවා. ඔයගොල්ලොත් මේ වගේ ලස්සන පෝස්ට් එකක් මේව කරලා WhatsApp එකේ, Facebook එකේ, YouTube එකේ හැම තැනම ෂෙයා කරන්න මේ Temu එකේ ප්‍රී ඕඩර් දෙනවා කියලා. ඊට පස්සේ කට්ටිය එකකින් ක්ලික් කරලා ඇකවුන්ට් එකක් හදපුවාම ඔයාට ඒ රෙෆරල් එක හම්බ වෙනවා. ඔය විදියට තමයි ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් මං ඕගොල්ලොන්ට අරන් ආවේ. මේ වගේ සුපිරිම සුපිරි වාසි දැනගන්න අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න කියලා ඔයගොල්ලොන්ගෙන් ඉල්ලනවා. එහෙනම් ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.